ප්‍රේමයේ මතක සිත්තම් සප්තස්වර අතර සීරුවෙන් කෙත්තම් වන මතක පෙම් පුරාවතක අමරස කැන්දන යුගෙන් යුග ප්‍රේමයේ මధుර පද පන්දන ප්‍රේමය ස්මරණයන් ඔබේ සිත් සතන් අද්දර අභිෂේක ගන්වන ප්‍රේමණීය සැන්දෑව. ප්‍රේමාභිෂේක රන් තාරකාවන් ආදරබර පදවැල් මතින් යා කළ ජගත් වික්‍රමසිංහ. සිහිනයකි ඔබ තුළින් පෙම් සිහින ගී පොකුර සැරසූ බණ්ඩාර අතාවුද. ඔබ නිහඬ මැදියම් නෑ නිදන නෙත් ඔබ සනසනා. සිහිනයේ දොරකඩට ස්නේහයේ සිසිල කැන්දූ ප්‍රදීපා ධර්මදාස. ප්‍රේමණීය සිසිල් වස්සානයට ඔබටයි මේ ආරාධනා එක් කළ රෝහණ බෝගොඩ. ඔබටයි මේ ආරාධනා. මියුරු සිව් ගායනයෙන් මනෝජ් පීරිස් හඬ තනු සංකලනයෙන් මියුරු පද බඳින සොඳුරු හඬ ආමන්ත්‍රණය කැලුම් ශ්‍රීමාල් කථනයෙන් රසාලිප්ත වන අරුමැසි සන්ධ්‍යාව මාර්තු 29 වෙනිදා සවස 7ට ආනන්ද විද්‍යාලීය කුලරත්න ශාලාවේදී ඔබේ දෙසවන් සමීපයෙහි දිගහැරෙන්නට නියමිතයි. ප්‍රේමණීය සිතක ස්නේහවන්ත අතක පැටලී ඔබත් එන්න. ප්‍රේමයේ සොඳුරුතම ස්මරණයන් අතර ප්‍රේම ගී මේඝයක නැගී යළිත් සරන්නට ඔබේ ඉඩහසර අදම වෙන් කර ගන්න.